ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වැඩි වැඩ නැතිව ඉක්මනටම හදන්න පුළුවන් එළවලු රොටි රෙසිපි එකක්. මේ ක්‍රමයට ඔයාලට ලොකු එළවලු රොටි 5ක් හදා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන්, ඒ වගේම තමයි හරිම රසයි. සාමාන්‍ය එළවලු රොටි හදනවට වඩා මේ ක්‍රමය චුට්ටක් වෙනස්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදියටම තියෙනවා. මම දැන් මෙතන අරගෙන තිනවා පාන් පිටි ග්‍රෑම් 250ක්. ඒ කියන්නේ කෝප්ප වලින් නම් 2යි. ඒකටම එකතු කරනවා ලුණු තේ හැන්දක්, තෙල් මේස හැන්දක්. දැන් මේ ටික අපි හොඳට කවලම් කරගනිමු. ඊළඟට වතුර චුට්ට දාලා චුට්ටක් අතේ ඇලෙන පදමට අපි ඩෝ එකක් අනා ගන්න ඕන. සාමාන්‍යයෙන් ඔයාලට මේකට වතුර මිලිලීටර් 160ක් විතර ඕන කරනවා. ඩෝ එක මෙන්න මේ වගේ එකට එකතු වුණාට පස්සේ විනාඩියක් දෙකක් මේක හොඳට නීට් කරන්න. දැන් අපිට පුළුවන් උඩින් තෙල් චුට්ටක් තවරලා මේක විනාඩි 10ක් විතර පැත්තකින් තියලා තියන්න. ඒ අතරදී අපිට පුළුවන් කරි එක හදන්න. කරි එක හදන්න මම මේ පෑන් එකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. තෙල් ටික රත් වෙනකොට එන්සාල් දෙකක්, කරාබු නැටි දෙකක් එකතු කරන්න. මේ එකතු කරන්නේ සුදු ලුණු පිටි දෙකක්. හොඳට චොප් කරලා එකතු කරන්න. සුදු ලුණු ටික බැදීගෙන එනකොට මම එකතු කරනවා කරපිංච ඉත්තක්. පොඩි රට ලුණු ගෙඩියක්. ඊළඟට අමු මිරිස් කරල් 3-4ක් චොප් කරලා එකතු කරන්න. මම දැන් එකතු කරන්නේ ලීක්ස් කොලයක්. ගෙදරදීම හදාගත්ත චිකන් කියුබ් එකකින් පොඩි කොටසක්. පොඩි තක්කාලි ගෙඩියකින් කාලක් විතර. දැන් මේ ටික හොඳටම මැලවෙන්න ඕන. මේ වගේ දිගටම හැඳි ගාලා මැලවෙන්න දෙන්න. ඒ අතරදී මම එකතු කරනවා ලුණු කුඩු රස අණුව, කහ කුඩු තේ හැඳි 8න් එකක්. ඒ ටික හොඳටම බැදුනට පස්සේ මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්. කෑලි මිරිස් මේස හැන්දක්, මේස හැඳි එකමාරක් විතර. ඒ ටිකක් දැන් චුට්ටක් කවලම් කරගන්න. ඊළඟට ඔයාලා කැමති නම් ඔයාලා ළඟ තියෙනවා නම් chili paste එකතු කරන්න පුළුවන්. chili paste එකෙන් මේ කරි එකේ රස තව ටිකක් වැඩි කරනවා. ඊළඟට මම එකතු කරන්නේ පොඩි සැමන් ටින් එකක මාළු. මෙන්න මේ වගේ හොඳට පොඩි කරලා එකතු කරන්න. ඊළඟට තම්බල පොඩි කරගත්ත අත්ආපල් දෙකක් මම එකතු කරනවා. දැන් මේ ටික හොඳට පොඩි කර මේ වගේ කවලම් කරන්න. මේ මිශ්‍රණය බෝලයක් වගේ කැරකිලා එන පදමට අපි ගන්න ඕන. ඒ වනතුරු ඔයාලා ලිපේ තියාගෙන මෙන්න මේ වගේ හොඳට හැදි ගාලා හදා ගන්න. දැන් බලන්න අපේ ඩෝ එක හොඳටම මෘදු වෙලා තියෙනවා. මම දැන් මේක කොටස් 5කට වෙන් කරනවා. දැන් පිඟානක තෙල් චුට්ටක් තවරලා මෙන්න මේ වගේ එක කොටසක් අරගෙන හොඳට තුනි කරන්න.
දැන් ඔයාලා මෙන්න මේ විදිහට කරි එක තියන්න. ඊළඟට මම මේ පෙන්වන විදිහට ත්‍රිකෝණාකාර හැඩයට නවා ගන්න. දැන් මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්ත එළවලු රොටි. මේ ක්‍රමයට හදනකොට අපි තෙල් චුට්ටක් වැඩිපුර එකතු කරනවා. මම දැන් තෙල් මේස හැන්දක් පෑන් එකට දානවා. දැන් අපිට පුළුවන් අපේ එළවලු රොටි එක දාලා ලස්සන පාටට හදා ගන්න. බලන්න හරිම ලස්සන රන්වන් පාටක් එනවා. මෙන්න මේ පාටට ආවම අපිට පුළුවන් පිඟානකට මාරු කරගන්න. මේ එළවලු රොටි සාමාන්‍ය එළවලු රොටි වලට වඩා ගොඩක් ලොකුයි. ඉතින් ඒක නිසා ඔයාලට එකපාර හදා ගන්න පුළුවන් වෙන්නේ එකක් හරි දෙකක් හරි තමයි. අපි දැන් බලමු එකක් කඩලා ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ ඇතුලේ සැරට රසට හැදුව කරි එකක් තියෙනවා. ඒ වගේම තමයි වටේ තියෙන පිටි මිශ්‍රණය, පිටි දැවටුම හොඳට ඇදෙන ගතියට තියෙනවා. ඉතින් මේක හරිම රසයි, සාමාන්‍ය එළවලු රොටි වලටත් වඩා රසයි. ඉතින් ඔයාලට දැන් ගෙදරදීම මේ ක්‍රමයට එළවලු රොටි හදන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.